හා යාළුවනේ අන්ඩර් ද ක්වීන්ස් අම්බ්‍රෙල්ලා කතාවේ 6 වෙනි කොටසත් අරන් ආවා. 5 වෙනි කොටස ඉවර වෙන්නේ ඔටුන් හිමි කුමාරයා මැරෙන තැනකින්නේ. ඉතින් ඒ සිද්ධියෙන් පස්සේ රජයට ගොඩාක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. එයාවත් මහා කුමාරවරුනුත් ඔටුන් හිමි කුමාරයාගේ දරුවන්වත් ආරක්ෂා කරන්න. කුමාරයාව මැරුවේ කවුද කියලත් මේ කොටසෙන් අපි දැනගන්නවා. එහෙනම් අපි යමු අද කතාවට. ඔටුන් හිමි කුමාරයාගේ අවමංගල්‍යයෙන් පස්සේ රජය නිදාගත්තේ නැති නිසා එයා නිදාගත්ත කියලා තහවුරු වෙනකන් එතන ඉඳලා රජතුමා එතනින් යනවා. ඒ අතරේ මහා ඇමති කුමාරයාට බෙහෙත් කරපු වෛද්‍යවරයාට වද දෙන ගමන් කුමාරයාට ලේවමන යන්න හේතු වුණු මේ දේ පිටිපස්සේ ඉන්න කවුද කියලා අහනවා. කාලයත් එක්ක මාලිගාව සාමාන්‍ය තත්ත්වයට පත් වෙනකොට රජතුමාගේ නැමතිවරු ඉල්ලනවා ඊළඟ ඔටුන් හිමි කුමාරයා පත් කරන්න කියලා. මොකද මියගිය ඔටුන් හිමි කුමාරගේ පුතා යුවාන් කුමරු තාම පොඩි නිසා තවත් කුමාරවරු 11 දෙනෙක් ඉන්න නිසාත් ඔටුන් හිමි කුමාර තනතුර හිස්ව තියන්න ඕනි නෑ කියලා. ඉතින් හැමෝම වගේ යෝජනා කරන්නේ උරුමයට ඒ තනතුර යන්න නොදී බුද්ධිමත් කුමාරයෙකුට දෙමු කියලා. ඒ ප්‍රශ්නේ මගායන රජතුමා අහනවා මරණ පරීක්ෂණයයි පරක්කු කියලා. මහා ඇමති කියනවා සැකසහිත විෂවීමක් නිසා ඒක තවමත් විමර්ශනය කරනවා කියලා. රජතුමා වගේම හැමෝම ඒකට පුදුම වෙනවා. ඉතින් රජතුමා කියනවා මරණයට හේතුව හොයාගන්නකම් කරේ කවුද කියලා හොයාගන්නකම් ඔටුන් හිමි තනතුර හිස්ව තියේවි කියලා. ඒ අතරේ මහා කුමාරවරු හැර අනෙක් කුමාරවරු රැස් කරගන්න දෝවග රැජින කියනවා ඕනම කුමාරයෙක්ට ඔටුන් හිමි තනතුරට පත් වුණ හැකි කියලා. මේ කීර්තිමත් නොවන බිසවවරු කතා වෙන්නේ ගැන. එතන ඉන්න අලුත් බිසව නම් කියන්නේ යුවාන් පොඩි කුමාරයා ලදරු වයසෙම පෙර පාසල් යන තරම් දක්ෂයි. එයා ගොඩක් දුරට ඊළඟ ඔටුන් හිමි කුමාරයා කරાવી කියලා. මහා ඇමති කටකතාවක් නිර්මාණය කරනවා මාලිගාව පුරා රජින ඔටුන් හිමි කුමාරයාට බෙහෙත් කරන මුවාවෙන් වස දීලා කුමාරයාව මරලා දැම්මා කියලා. කුමාරවරු රැස් කරගන්න රජින කියනවා ඔයාලා ලෑස්ති වෙන්න ඕනි. දැන් හරියට ඉගෙන ගන්න. මොකද ඊළඟ ඔටුන් හිමි කුමාරයා තෝරන්න දක්ෂතාවය මත කියලා. අපිට දක්ෂතාව පෙන්වන්න බැරි වුණොත් මොකද වෙන්නේ කියලා ඉල්ලන් කුමාරයා අහනකොට ගල්සුන් කුමාරයාගේ අතක් අල්ලගන්න රැජින කියනවා තව දුරටත් ඔයාලගේ අයියා ඔටුන් හිමි කුමාරයා නෙවෙයි. ඒ නිසා ඉස්සරහට ඔයාලා කැමති දේවල් කරන්න බැරි වේවි කියලා. ඒකට කුමාරවරු බයටපත් වෙනවා. ඊට පස්සේ රජිනී අනවා නොකා නොබී ඉන්න සෝනම් කුමාරයා බලන්න. කළුවරේ ඉන්න කුමාරයාගේ කාමරේ එලි කරන රජිනගෙන් කුමාරයා ඉල්ලෙනවා මට මේ මාලිගාවෙන් එළියට යන්න දෙන්න. මම මාලිගාවේ ඉන්න මට කැමති වුණ එකම කෙනා අයියා කියලා. රජින කියනවා ඔව් එයා තමයි. එයාගේ ජීවිතේත් අපේට තියලා ඔයා මෙහාට එක්කන් ආවේ. ඒ නිසා එයා වෙනුවෙන් කරන්න ඕනි දේවල් හිතලා පතල කරන්න කියලා. රජින ආපහු වෙනකොට ඔටුන් හිමි කුමරිය ළමයින්වත් අරගෙන එළියට ඇවිත් රජිනට කියනවා මාලිගාවේ සේවිකාව මගේ ළමයින්වත් වස දෙනවා කියලා. ඇත්තටම මේ ඔටුන් හිමි කුමරිය ඉතින් මවාගත්ත දේවල්. ඔටුන් හිමි කුමරිය කියනවා මගේ මහත්තයා මරන්න හදපු අයම මගේ දරුවෝවත් මරන්න හදනවා මාලිගාව භයානකයි කියලා. එක සේවිකාවක් කියනවා දරු ප්‍රසූතියෙන් දින කීපයකට පස්සේ කුමාරයා මැරුණ නිසා කුමරිය මායාකාරී රෝගයෙන් පීඩා විඳිනවා කියලා. රජින කියනවා සත්‍ය හෙළිවෙන තුරු පොඩි රුවන් කුමාරයාට කාටවත් ලං වෙන්න එපා කියලා. ඒ වගේම කුමරියයි ළමයි මගේ මාලිගාවට එක්කන් යන්න කියලා. රජින අවසර ඉල්ලනවා ඔටුන් හිමි කුමරිය කීව දේ ගැන විමර්ශනය කරන්න කියලා රජතුමාගෙන්. රජතුමා අහනවා ඔයා හිතනවද අපේ පුතාව ඝාතනය කරා කියලා. රජින කියනවා නෑ එහෙම වුණොත් එයා වර්ග ගන්න බැරි වුණ එකට මට ගොඩක් දුක හිතේ කියලා. ඔටුන් හිමි කුමරිය නිදි අතරේ අලුත් උපන් දුවවත් වඩාගෙන ඉන්න රජින මතක් වෙනවා අසනීප වෙලාවේ ඔටුන් හිමි කුමාරයා යාගෙන් ශක්තිමත්ව ඉන්නවද කියලා පොරොන්දු වෙන්න කියපු එක. පවවදා රජින දැනගන්නවා පොඩි කුමාරයාට වස දෙන්න කවුරුත් උත්සාහ කරලා නෑ කුමරිය මායාකාරී රෝගයෙන් පීඩා විඳිනවා කියලා. ඒ වෙලාවේ එතනට එන සේවිකාවක් කියනවා ප්‍රශ්නයක් ඇති වෙලා කියලා. ඒ තමයි මහා ඇමති රජිනගේ ළඟම සේවිකාව ගෙනල්ලා ඔටුන් හිමි කුමාරයාට වස දුන්නද කියලා ප්‍රශ්න කරනවා. එතනට එන රජින මොකද්ද මේ කරන්න කියලා අහනකොට මහා ඇමති කියනවා මට කෙලින්ම ඔබතුමියගෙන් ප්‍රශ්න කරන්න බෑනේ. ඒ නිසා මේ සේවිකාව ගෙනාවා කියලා. ඒ වගේම එයා අහනවා එහෙනම් ඔයා එනවද ප්‍රශ්න කිරීමට කියලා. මහා ඇමතිත් නොහිතන විදිහට රජින කැමති වෙනවා ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඒ වුණාට කවුරු හරි මාව කොටු කරන්න හැදුවොත් මං එයාලව කෑලි කෑලි කරනවා කියලා රජින තර්ජනය කරනවා.
රජින සේවිකාවත් එක්කන් එතනින් යනවා. එතනින් ආව රජිනයි සේවිකාවනුයි එළියෙන් ගෙනාව බෙහෙත් ගැන කතා වෙන දේ එළියේ ඉඳන් තේ බිස්සව අහන් ඉන්නවා. රජින හිරේ ඉන්න කුමාරයාගේ වෛද්‍යවරයා හම්බෙන්න යන්න හැදුවත් සේවිකාව එයා ලොකු ආරක්ෂාවක් යටතේ ඉන්න කියනකොටම සද්දයක් එන නිසා රජින අහනවා කවුද එළියේ ඉන්න කියලා. තේ බිස්සව ඇතුළට ඇවිල්ලා බෙහෙත් ටිකක් දෙනවා. රජින පහුගිය ටිකේ හරියට කෑවේ නෑ කියලා. දීලා අහනවා කවුරු ඊළඟ ඔටුන් හිමි කුමාරයා වෙයිද කියලා. රජින අහනවා ඔයා බෝගුන් කුමාරයා ඒතනට පත් වුණොත් හොඳයි කියලා හිතනවද කියලා. ඒක හොඳයි. කුමාරයා පොඩි කාලේ ඉඳන්ම ගොඩක් දක්ෂයි. ඒත් ඒක බල අරගලයක්. ඒකෙන් ඔයාටයි කුමාරයාටයි දෙන්නටම තුවාල වෙයි කියලා. ඒකට තේ බිස්සව ටිකක් බය වෙනවා. මෙතන කීර්තිමත් බිසවන් විසවීම ගැන කතා කර ඉන්නවා. රෑවෙලා හොරෙන්ම තාත්තව හම්බෙන්න එන හොං බිසව කියනවා වස්ස ගැන විමර්ශනය නවත්තන්න නැත්තං අර වෛද්‍යවරයා මගෙනම කියාවි කියලා. ඇත්තටම කුමාරයට වසදීලා තියෙන්නේ මේ ඔටුන් හිමි කුමාරයට බෙහෙත් කරපු වෛද්‍යවරයා. ඒක කරවලා තියෙන්නේ මේ හොං බිසව. ඔයාද කුමාරයාගේ මරණයට හේතුව කියලා මහාමැති අහනකොට හොං බිසව කියනවා මට මරන්න ඕනි උනේ නෑ. එයාව අසනීප කරලා තනතුරෙන් අයින් කරන්නයි ඕනි උනේ කියලා. මහාමැති කෑගහනවා ඇයි මගෙන් අහන්නේ නැතුව එහෙම කළේ කියලා. හොං බිසවත් වෙවුල කෑගහනවා මට ඕනි උනේ මගේ පුතාගේ වෙන්න තිබ්බ දේවල් ආයෙත් ගන්න කියලා. ඒ අතරේ හිරේ ඉන්න වෛද්‍යවරයා කෑගහන්න ගන්නවා බඩ රිදෙනවා කියලා. ඒ කියලා හිරෙන් එළියට අරන් තියෙන්නේ රජින. රජින අහනකොට මොකද්ද උනේ කියලා බෙහෙත් වල කිසිම වැරැද්දක් නෑ කියලා මේ වෛද්‍යවරයා කියනවා. ඒ අතරේ මහාමැති ඒ වෛද්‍යවරයා මරුමු කියලා කියනකොට හොං බිසව කියනවා එපා එයා විශ්වාසවන්තයි මං ගැන ඔයාටවත් කීවේ නෑ. එයාව අනාගතයේදී අපිට වැදගත්වේ කියලා. එතකොට තමා අපිට පෙන්වන්නේ මේ වෛද්‍යවරයයි හොං බිස්සවයි අතර මොකක් හරි සම්බන්ධයක් තිබිලා කියලා. රජින කියනවා එළියෙන් බෙහෙත් ගෙනාවා කියලා කොහොමවත්ම කවුරුවත් දැනගන්න බෑ කියලා මේ වෛද්‍යවරයාට. රජින පවදා දැනගන්නවා වෛද්‍යවරයාගෙන් ප්‍රශ්න අහන එක නවත්තලා කියලා. එහෙම ලේසියෙන් නවත්තන්නේ අය කියන පුදුමයි ඒ ගැන අවධානයෙන් ඉන්න කියලා සේවිකාවට රජින කියනවා. හොං බිසව කීර්තිමත් බිසවන් රැස්වෙන තැන්ට තේ බිසවටත් එන්න කියලා අහනවා ඔයත් අපේ සමූහයට එකතු වෙන්න කැමතිද දක්ෂයා ඊළඟ ඔටුන් හිමි කුමාරයා වෙන කියලා. ඒත් තේ බිසව මං වැරදි තැනකට ආවා කියලා නැගිටලා එතනින් යනවා. පාසල ඇති මුවන් කුමාරයා බය වෙනවා සෝනම් කුමරු ඔටුන් හිමි කුමරු වෙන්න බෑ කිව්වොත් එයාට ඒ අවස්ථාව ලැබෙයිද කියලා. එතකොට විසුන් කුමරු ඒක ඔයාට අයිති නෑ කියලා කියනවා. එතනට එන සෝනම් කුමාරයා කියනවා ඔයාටත් අයිති නැති සිංහාසනයක් ගැන හිතන්නේ නැතුව ඉන්න කියලා විසුන් කුමාරයාට. විසුන් කුමාරයා කියනවා අයිති නොවෙන්නේ මොකද අපි ඔක්කොම එක මූලයේ අතු කියලා. ඒවා අහන් ඉන්න බෝගුන් කුමරු වාක්‍යයක් කියලා ඒකේ තේරුම ඕනවට වඩා උස් ගස් වලට නගින්න එපා යන්නයි කියලා කියනවා. ඒකට තරහ යන විසුන් කුමරු ඔයා මාව පහත් කරා අඩුමතරේ මට රජ වෙන්න සිහින දකින්නවත් උරුමයි ඔයාට එහෙමවත් නෑ කියලා කඩුව අරන් ගහ ගන්න හදනවා. ඔයාගේ අම්මට මාලිගාවේ ජීවත් වෙන්න ඕනි නම් විරුද්ධ පැත්ත ගන්න එක හොඳයි කියලා උයිසොන් කුමාරයා කියද්දි ඒකට තරහ යන බෝගුම් කුමරු කඩුවෙන් උයිසොන් කුමරුගේ ඇඳුම ඉරනවා. ඊට පස්සේ තරහ යන උයිසොන් කුමරු කඩුවෙන් බෝගුම් කුමරුට ගහන්න ගන්නවා. බෝගුම් කුමරු ඉගෙන ගන්න දක්ෂ වුණාට කඩුහරමේට දක්ෂ නැති නිසා බිම වැටෙනවා. උයිසොන් කුමාරයා කියනවා මගෙන් සමාව ගන්න වැඳ වැටිලා කියලා. බෝගුම් කුමාරයා කියනවා එහෙනම් මාව මරන්න කියලා. ඒ එක්කම උයිසොන් කුමාරයා කඩුව උස්සලා ගහන්න යද්දිම සෝනම් කුමාරයා ඒ පාර නවත්තලා ඔයාගේම සහෝදරයා මරන්නද හදන්නේ කියලා අහනවා. මේ පහත් එකා මගේ සහෝදරයා නෙවෙයි කියලා සෝනම් කුමරු එක ගහගන්න හදන උයිසොන් කුමාරයා පරදිනවා. සෝනම් කුමාරයා කියනවා දැන් ඔටුන් හිමි කුමාරයා මැරුණා ඒ නිසා කියවන එක නවත්තන්න කියලා. උයිසොන් කුමරු කියනවා දැන් කටකතා යන්නේ ඒක ඔයාගේ අම්මා කළා කියලා. ඒකට තරහ යන සෝනම් කුමරු කඩුව උස්සුවත් එයාලගේ ප්‍රධාන ගුරුවරයා කෑ ගහලා රණ්ඩුව නවත්තන්න කියනවා. ඔයාලට මතක ඇතිනේ සෝනම් කුමාරයා අර ටෝජි වෛද්‍යවරයා ගැන තොරතුරු දැනගත්ත මේ මිනිස්සුયો දෙන්න ගැන. එයා ගාවට එන චියොන් හා සෝනම් කුමාරයාගේ පෙනුම තියෙන චිත්‍රයක් ඇඳන් මේ කෙනාව හොයලා දෙන්න කියලා කියනවා. ප්‍රධාන ගුරුවරයා මුලින්දම සෝනම් කුමරුට කොහොමත් කැමති. ඉතින් මේ කඩුවෙන් රණ්ඩු වෙවි වුණ නිසා දඬුවමක් විදිහට සෝනම් කුමාරයාට හැමදාම එක පොතගා කටපාඩම් කරන්න කියලා මේ ගුරුතුමා කියනවා. සෝනම් කුමාරයා කියනවා මට පුළුවන්ද මාස්ටර් එක්ක ඉගෙන ගන්න. තනියම ඉගෙන ගත්තොත් මං හරියට කරගන්න එකක් නෑ කියලා.
මාස්ට හිනා වෙලා කියනවා ඔව් පුළුවන් කියලා. රජන කුමාරවරු ගෙනල්ලා කායික මානසික සුවය හදන්න ඕනි රජෙක් වෙන්න කලින් කියලා එයාලගේ පැරණි ක්‍රමයක් විදිහට අයිස් වතුරේ බැහැලා ඉන්න කියනවා. හැමෝම සීතලේ වෙවුලද්දි රජන එයාලට පාඩම් කියලා දෙනවා. එතකොට එතනට එන සෝනම් කුමාරයාටත් සීතල වතුරට බහින්න කියනවා. හැමෝම සීතලට සෝනම් කුමරුගේ ඇඟට පැනලා ඉන්නවා. ඉතින් රජන කුමාරවරුන්ට රජෙක් දී වෙන්න ඕනි සේරම දේවල් උගන්වන්න පටන් ගන්න තමයි මේ හදන්නේ. ඒ අතරේ බෝගුන් කුමාරයා අම්මට බයිනවා මට රජෙක් වෙන්න කිසිම අයිතියක් නෑ. කුමාරයෙක් උන පලියට මොකද ඔයා දුප්පත් සේවිකාවක් නිසා කියලා. උපභාර්යාවගේ පුත්තු මට සහෝදරයෙක් වගේ සලකන්නෙත් නෑ කියලා කඩුවෙන් උන තුවාලය අම්මට පෙන්නනවා. තේ බිසව ඒකට කලබල වෙනවා. එනිසා මං වෙනුවෙන් කරන්න පුළුවන් එකම දේ මුකුත් නොකර ඉන්න කියලා බෝගුන් කුමාරයා එතනින් යනවා. ඒ නිසා තරහ යන තේ බිසව අරුත් බිසවට එන්න කියලා අහනවා මගේ කුමාරයව උරුමකාරයෙක් කරන්න විදිහක් තියෙනවද කියලා. අලුත් බිසවත් එක ක්‍රමයක් තියෙනවා කියලා කියනවා. මේ කෝ බිසවත් එයාගේ ඇමතිමා මගෙන් උදව් ඉල්ලන්නේ සිම්සෝ කුමාරයාව ඒ තනතුරට පත් කරන්න ක්‍රමයක් හොයාගන්න කියලා. මෙතන දෝවක රජුන දැනගන්නවා රජුන හිටපු රජුනව හම්බෙන්න ගියා කියලා. එයා කලබල වෙනවා ඒක අහලා. ඒත් එක්කම පරණ මතකයට ගියාම අපිට පෙන්නනවා කලින් රජතුමා වගේම දෝවක රජුනගේ සැමියව. දෝවක රජුන ඉල්ලනවා මගේ පුතාගේ තීරණ ගන්න මට අවස්ථාව දෙන්න කියලා. ඒත් රජතුමා කැමති වෙන්නේ නෑ. එයා කියනවා ඔයා හුදු භාර්යාවක් විතරයි ඒ තීරණ ගන්න ඔයාට අයිතියක් නෑ කියලා. ඒ මතකයෙන් එළදෙන දෝවක රජුන් රජතුමා හම්බෙලා කියනවා දැන් ඔටුන් හිමි කුමාරයෙක් පත් කරන්න කාලේ හරි කියලා. රජතුමා කියනවා ඒක හිස්ව තිබුණාවේ කියලා. ඒ දෝවක රජුන බල කරනවා කෙනෙක්ව පත් කරන්න කියලා. ඒ අතරේ තේබිසව යනවා යුද ඇමතිව හම්බෙන්න. තේබිසව කියනවා බෝගුන් කුමාරයා උරුමකාරයෙක් කරන්න උදව් කරන්න කියලා. යුද ඇමති කියනවා මං ඒක ගැන හිතලා බලන්නම් කියලා. ඒත් තේබිසව කියනවා බෑ දැම්ම පොරොන්දු වෙන්න. එහෙම වුණොත් මං වටින තෑග්ගක් දෙන්නම් රජින ගැන කියලා. ඉතින් අවසානයේ යුද ඇමති හරහා මහ ඇමති දැනගන්නවා රජින එළියෙන් බෙහෙත් ගෙනාවා කියලා ඔටුන් හිමි කුමාරයාට. මහ ඇමතිත් ඒ වෙලාවෙම වෛද්‍යවරුන් හෙදියන් රැස් කරලා අහනවා ඔටුන් හිමි කුමාරයාගේ වෛද්‍යවරයා එක්ක වැඩ කළේ ඔයාලනේ මොන හරි සැකසිත දෙයක් තිබ්බද කියලා. එක්කෙනෙක් නෑ කියනකොට එයාව කඩුවෙන් කපලා දාන්න නිසා අනික් අයත් බය වෙනවා. පහුවදා රජතුමා රජින දෝවක රජින හැමෝම ඉස්සරහා මහ ඇමති කියනවා කවුරු හරි මාලිගාවට එළියෙන් බෙහෙත් ගෙනල්ලා කියලා. ඒකට ඊයේ බය වුණ වෛද්‍යවරුන් හෙදියන් සාක්ෂි දෙනවා ඒව මාලිගාවේ බෙහෙත් නෙමෙයි කියලා දැක්කා කියලා. රජින මේ වෙලාවේ ඉන්නේ කලබල වෙලා. මහ ඇමති කෙලින්ම මේ ගැන රජිනගෙන් ප්‍රශ්න කරන්න කියලා රජතුමාගෙන් ඉල්ලනවා. රජින කියනවා ඔයාට සාක්ෂි පෙන්වන්න පුළුවන්ද මම ඒවා ගෙනාවා කියලා. මහ ඇමතිටයි ඕනි උනේ කුමාරයා ඉන්නකොට පවා තනතුරෙන් අයින් කරන්න මට නෙවෙයි මාව කොටු කරන්නයි මේ හදන්නේ කියලා. එතකොට දෝවගේ රජින අහනවා ඔයා හිතනවද රජින කුමාරයා විසකින් මැරුණා කියලා. රජින කියනවා මේක පළවෙනි වතාව නෙවෙයිනි විසකින් කුමාරෙක් මැරුණ කියලා. ඒකට දෝවක රජින වගේම රජතුමත් පුදුම වෙලා රජින දිහා බලනවා. මහ ඇමති තවත් කියවන් යනකොට රජතුමා ඒක නවත්තලා හෙට ආයෙත් නඩු විභාගයේ තියමු කියලා එතනින් යනවා. දෝවක රජින නැගිටලා ඉවිත් කියනවා ඔයාට මොන හයියක්ද අතීතයේ ඇදලා ගන්න කියලා. දරුවෙක් නැති වුණ මට කිසිම බයක් නෑ දැන් කියලා. දෝවක රජින කියනවා ඔයාට තව දරුවෝ ඉන්නවනේ කියලා. එයාට අතක්වත් තියන්න එපා කියලා රජින කියද්දි දෝවක රජින කියනවා ඒවා හිතන්න තිබ්බේ හිටපු රජිනව හම්බෙන්න යන්න කලින් කියලා. ඒකට රජිනත් පුදුම වෙනවා. දෝවක රජින රජිනට තර්ජනය කරනවා හෙට නඩු විභාගයේදී පාපොච්චාරණය කරන්න ඔයා හිටපු රජිනව හම්බුණා කියලා. මං ඔයාගේ ජීවත් වීමටත් වෛර කරනවා කියලා දෝවක රජින එතනින් යනවා. රජින මේ වෙලාවේ දෝවක රජිනට බය වෙලා කියලා පේනවා. කාමල්ටන් රජින මුකුත් දුකක් පෙන්වන්න නැතුව ඔටුන් හිමි කුමරිය එක්ක ඉන්නවා. ඒ අතරේ කෑම ගෙනාවත් කුමරිය කන්න බය වෙනකොට රජින ඒ ඔක්කොම පරීක්ෂා කරලා කාලත් පෙන්නනවා. කුමාරයාටත් මස් කෑල්ලක් දෙනවා. පොඩි යුවාන් කුමාරයා චිත්‍රයක් ඇඳලා තියෙනවා එයයි එයාගේ සේවිකාවයි ගැන. කුමාරයා කියනවා අපි දෙන්න රහස් ක්‍රීඩාවක් කරනවා කියලා. එතකොට තමයි අපිට පෙන්වන්නේ මේ කියන සේවිකාව කාටවත් කියන්න එපා අපේ රහස් සෙල්ලමක් මේක කියලා යකඩ කූරක් එළියට අර ගන්නවා.
ඉතින් චිත්‍රය හොඳට බලන රැජින ඒක දැකලා කලබල වෙලා පොඩි යුවාන්ගේ ඇඳුම් ගලවලා බලනකොට එයාගේ කකුලේ සිදුරු දකින්න තියෙනවා. ඒක දැකලා හැමෝම බය වෙනකොට කුමාරයාට කවපු රිදී හැන්ද කළු පාට වෙනවා. ඒ වගේ රිදී හැන්දා කළු පාට වෙන්නේ කෑම එකක විස තිබ්බොත්. රැජින ඉක්මනින්ම නැගිටලා මස් කෑල්ල කෙල ගහන්න කියලා මඩ තද කරන්න ගන්නවා. එතනින් 6 වෙනි කොටසත් ඉවර වෙනකොට පොඩි කුමාරයාට මොකද වෙන්නේ කියලා අපි ඊළඟ කොටසින් බලමු.